Hi, Shy FM Gossip na Gossip. මේ සතියේ අපේ අලුත්ම වීඩියෝ එකත් එක්ක තමයි ඔයා මේ එකතු වෙන්නේ. ඉතින් අද දවසේ කලාලෝකේ අලුත්ම තොරතුරු ඔයාට මේ වීඩියෝ එකෙන් දැනගන්න බලා ගන්න පුළුවන්කම තියෙනවා. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න අමතක කරන්න එපා. ඒ වගේම Shy FM official YouTube channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. मनेज संजय के हिलस्टार वेदिकावर गुडत के आदर दिनागन जनप्रिय आदरणीय दक्ष गायन शिल्पी इति मनेज संजय के पुंज कदलट तव तल सामाजिकेन हदाने मनेज संजय इट पस यागे वाइफ यागे दुवत्ते हर लसन फोटोशूट कर फोटोशूट के फोटो यागे सोशल मीडिया वाले अपलोड कर अमद कर लिबरी नह තවමත් එක වගේ හැමෝගෙම ආදරේ දිනාගත්ත හැමෝගෙම මතකයේ රැඳුණු සුරූපී තාරකාවක් තමයි නදීෂා හේමමාලි කියලා කියන්නේ. ඉතින් පහුගිය දවසක නදීෂා හේමමාලිට ගොඩක් විශේෂ දවසක් වුණා. ඒ තමයි එයා ගොඩක් ආදරේ කරන ඒ වගේම යත් එක්ක දුක සැප බෙදා ගන්න එයාගේ ආදරය. එහෙමත් නැත්නම් දිනේෂ් මෙයාට විශේෂ දවසක් වුණා. ඉතින් කොහොම වුණත් මේ විශේෂ දවසේ දිනේෂ් වෙනුවෙන් හරි අපූර්ව උපන්දින සාදයක් සූදානම් කරන්න නදීෂා හේම माली अमदत कर लाती बुनाई थी इतने हम देम यागे फैंस लाते का बेदाग ना नदीशा हेम माली अमदत कर लाती बुने नहें ඉතින් අද දවසේ කලාලෝකේ තොරතුරු ඔන්න ඔය විදිහයි තව දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ගිහින් එන්න මචානියා ගිහින් එන්න මං ඊෂා